සියලු දෙනාම සාදරයෙන් කියලා තියෙනවා ෆ්ලෑෂ් තියෙනවා මේ වගේ මෙයාලගේ පොඩි සේවාවන් කීපයක් මෙතන තියෙනවා අපි දැන් මෙතන පොඩි වාහනයක් අපිට ගෙන්න ගන්න ඕනේ හින්දා අපි මේකේ රයිට්ස් කියන එකට තමයි යන්න ඕනේ ඊට අමතරව මේ ෆුඩ් කියලා තියෙන එකෙන් අපිට මේ පික්මීලා දෙනවා සර්විස් එකක් අපිට ඉන්න දැනට පුළුවන් අපේ එයාලගේ වෙන් කරපු රෙස්ටෝරන්ට් වලින් අපේ නිවසටම අපිට ආහාර ගෙන්න ගන්න ඉතින් ඒකත් ඇත්තටම ගොඩක් හොඳ සේවාවක් අපිට කලබල වෙලාවට කාර්යබහුල ජීවිතයක් තියෙන අපි හැමෝටම ඉතින් අපිට පුළුවන් අපිට කොහේ හරි රෙස්ටෝරන්ට් එකකින් අපිට මේ ෆෝන් එකේ ඉඳන් ආහාර ඇනුම් කරලා අපේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මේ දැන් මේ රටේ පවතින මේ තත්ත්වයට එක්ක නම් මම අනුමත කරන්නේ නැහැ මේ කෑම ගෙන්න එක මේ ඇප් එක හරහා. ඒත් ඉතින් මේ කාලේ පොඩ්ඩක් මගේ හරුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ pickMe ඇප් එක භාවිතයෙන් ඔයාලට ගෙදරට කෑම උනත් ගෙන්න ගන්න. ඉතින් අපි අද කතා කරමු කෑම ගැන නෙමෙයි අපි කොහොමද වාහනයක් අපිට ඉන්න තැනට ගෙන්න ගන්න කියලා. මුලින්ම මෙන්න මේ රයිට්ස් කියන තැන ඔයාලට තියෙන්නේ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මැප් එකේ ඔයාලා ඉන්න තැන හරියටම ලොකේෂන් එක ගන්නවා. ඔයාලා දැන් කොතනද ඉන්නේ? ඔයාලගේ ෆෝන් එක වාතයේ තියන් ඉන්න තැන මේ මැප් එක හරහා හරියටම ගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලගෙන් අහනවා